ඊට අවුරුදු 100කට විතර කලින් අපේ රටේ මිනිස්සු විනෝදය සඳහා ටීටර් කියන නාට්‍ය රඟ දැක්වුවා. මේවා කොලම්බඩු කියලාත් කියනවා. ඔල්ලත් වලින් වට කරලා වේදිකාවක මේ අය නාට්‍ය රඟ දැක්වුවා. අදටත් පිටිසර ගම්වල ඉඳ හිට මෙවැනි නාට්‍ය රඟ දැක්වීම නොකරනවාම නෙවෙයි. මුත්තේ, මං ඔබතුමාව හොයාගෙන ආවේ ඔබතුමා ගමේ වැදගත් බොහොම දැනුමැති ඒ වගේම පිළිගැනීමක් ඇති අයෙක්නේ. මං ආව කාරණාව මේකයි. මං ටීටර් නාට්‍යයක් රඟ දක්වන්න පටන් ගත්තා. ඉතින් මගේ අලුත්ම නාට්‍යය ඔබතුමා නැරඹීමෙන් පසුව එයට අදහස් ප්‍රකාශනයක් ලබා ගැනීමයි මගේ අරමුණ. ඉතින් මේ ආරාධනා පත්‍රය බාර අරගෙන ඒ සඳහා නියමිත වේලාවට නාට්‍ය නැරඹීමට පැමිණෙන ලෙස මං ඔබතුමාට කරුණාවෙන් ආරාධනා කරනවා. ඉතින් දැන් අලුත් සමාජේ කොරණ වැඩ ගැන මට එච්චර අවබෝධයක් නැනව. කමක් නෑ ඉතින්. අඬ ගහනවා නම් මං ඒ කියන වෙලාවට එතනට එන්නම්. ඕන්න ඉතින් ලැබුණු ආරාධනාව පරිදි නියමිත දිනයට නියමිත වෙලාවට වහදැන මුත්ත නාට්‍ය නැරඹීමට පිටත් වුණා. ඕලේ හැබෑට නාට්‍ය බලන්න හිතුවටත් වැඩිය හෙනකක් ඔය ඇවිල්ලා ඉන්නේ. ආයිබෝවන් ආයිබෝවන්, ඔන්න මං ඉතින් කියපු වෙලාවටම නාට්‍ය බලන්න ආවා. ඕන්න ඉතින් ඔය විදිහට නාට්‍ය සංදර්ශනය ආරම්භ වුණා. ඉතිරි පෙළේ හිටිය මහදැන මුත්තට සුවපහසු ආසනයකුත් හම්බ වුණා. ටික වෙලාවකින් මහදැන මුත්තට හොඳටම නිින්ද ගියා. නාට්‍ය සංදර්ශනයේ අවසානයේ ආරාධනා කරු ඇවිත් මහදැන මුත්තව හම්බ වුණා. ගන්නේ මී අසීපත යන්නේ මී සටනට මම දැක්කාම ගෑනුන් බය වේනා. මම දැක්කාම ගෑනුන් බය වේනා. මම යන්නේ මී සටනට ගන්නේ මී අසීපත මම දැක්කාම ගෑනුන් බය වේනා. ආපෝයි මම දැක්කාම ගෑනුන් බය වේනා. නාට්‍ය සංදර්ශනය පෙන්නලා ඉවර වුණා. නාට්‍ය බලපු මිනිස්සු ගෙවල් බලා පිටත් වුණා. ඉස්සරහා අසුම් පෙළේ තාමත් මහදැන මුත්තට නිින්ද ගිහිල්ලා. අර නාට්‍යකරුවා ඇවිල්ලා මහදැන මුත්තව හම්බ වුණා. මුත්තේ මුත්තේ, ආරිනවා ආරිනවා, මොනවද මේ කරපු වැඩේ? කවුද කවුද කෑගහන්නේ? මන් මේ නාට්‍ය බලන්න ආවා නේද? හරි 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 හරි. මොනවද මුත්තේ මේ කරපු වැඩේ? අපි ඔබතුමාට ආරාධනා කළේ අපේ නාට්‍ය බලලා ඒ ගැන ප්‍රකාශයක් ඉදිරිපත් කරන්නනේ. නාට්‍ය පටන් ගත්ත වෙලාවේ ඉඳන්ම මුත්තා හොඳටම නිදිනේ. දැන් ඉතින් අපි කොහොමද අපේ නාට්‍ය ගැන මුත්තගෙන් ප්‍රකාශයක් ලබා ගන්නේ? ඒ ගැන කලබල වෙන්න ඕනේ නෑ ඉතින්. නාට්‍ය බලන්න ආපු මිනිස්සු ඉවල ඉඳන් නිදි කියන්නත් ඉතින් හොඳ ප්‍රකාශනයක් තමයි.